මොනවා හරි keyboard එකේ key එකක් වැඩ කරන්නේ නැති වෙලාවට අපිට පුළුවන් ඒ key එක වෙනුවට වෙන key එකක් assign කරන්න. හිතන්න ඒ අකුර වැඩ කරන්නේ නැත්නම් ඔයාට print screen button එක හරි වෙන මොකක් හරි button එකක් use කරන්නේ නැත්නම් ඔයාට පුළුවන් ඒ වෙනුවට ඒක ඔබද්දි ඒ අකුර type වෙන්න හදන්න පුළුවන්. වර්ග default එන එක තමයි PS2 keyboard කියලා කියන්නේ. ඒකට HID කියන අපි මේ USB එක ගහන keyboard එක තමයි HID keyboard කියලා කියන්නේ. බලන්න keyboard එක ගලවන්න. අත අයින් උනේ HID එක. මම ආයෙත් HID එක ගහනවා. USB human interface device හරි මොකක් හරි එහෙම එකක්. HID keyboard device කියන්නේ මේ මම USB එක through plug කරලා තියෙන external keyboard එක. මේක ගැලෙවුවාම drive එක අයින් වෙනවා. plug කරාම drive එක ආපහු install වෙනවා. එතකොට standard PS2 keyboard කියලා තියෙන්නේ inbuilt තියෙන laptop එකේ inbuilt තියෙන keyboard එක. එතකොට දැන් අපි change කරලා තියෙන්නේ මේ drivers දෙක. මොකද external keyboard එකෙන් type කරත් බලන්න external keyboard එකෙන් මම backspace දුන්නා tab එක මේ වෙන්නේ tab එකෙන් backspace එක external එකෙමුත් එහෙමයි internal එකෙන් දුන්නත් ඒ කියන්නේ inbuilt තියෙන keyboard එකෙන් මම tab එක press කරා ඒත් press වෙන backspace එක press කරනකොට press වෙන්නේ tab එක. අපිට ඒක confirm කරගන්න පුළුවන් keyboard test කියලා website එකක් තියෙනවා. key test. මේකෙන් පුළුවන් press කරන key එක යා detect කරනවා. මේ බලන්න. මම press කරනවා tab එක press කරද්දී එයා detect කරගන්නේ ඒක backspace එක විදිහට මේ. I am pressing the tab එක press කරනවා. ඔයාලට ඒක පෙන්වන්න විදියක් නැහැ. ඔන්න දැන් මම press කරන්නේ backspace එක. එතකොට එයා tab එක විදිහට scan code එක ඇතුළට යනවා. on screen keyboard එක අරගත්තා. ඒක වෙනම යන්නේ. ඔන්න මම on screen keyboard එක අරගෙන ඒකේ backspace එක බලනවා. ඒකේ backspace එක විදිහටමයි වැඩ කරන්නේ. tab එක විදිහටම තමයි වැඩ කරන්නේ. ඒක වෙනස් වෙන්නේ අපි drive එක change කරේ hardware එකට අදාළ drive එක තමයි change කරේ. අරක operating system එකෙන් එන on screen keyboard එක එහෙම නැත්නම් operating system එකෙන් එන එක. ඒක නෙමෙයි අපි change කරද්දි change වෙන්නේ drive එක. එහෙම නැත්නම් අපි hardware keyboard එකට අදාළ drive එක. මම ආයෙත් චුට්ටක් කිව්වොත් මොකද්ද මේ කරේ කියලා. දැන් මම මෙතන කරලා තියෙන්නේ backspace එක ඔබද්දි tab එක තමයි type වෙන්නේ. කවුරු හරි හිතන්න මොනවද type කරගෙන ගිහින් ඔයාලට delete කරන්න එහෙම නැත්නම් ඒක backspace එක බලනකොට backspace එක නෙමෙයි වදින්නේ tab එකයි වදින්නේ. මම දැන් ඒ keys දෙක මාරු කරලා තියෙනවා. මේක ඔයාලට key එකක් වැඩ කරන්නේ නැති වෙලාවට use කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කවුරු හරි ඔයාගේ computer එක වෙන කවුරු හරි use කරයි කියලා හිතනවා නම් ඔයාගේ computer එකේ security එක ගැන හිතනවා නම් එහෙම නැත්නම් ඔයාගේ computer එකට පොඩි security එකක් විදියට දාන්න පුළුවන්. අර මම ඉස්සර දාලා තිබ්බා වගේ enter එක press කරද්දි tab එක press වෙනවා. tab එක press කරත් enter එක press කරන්න ඕන නම් tab එක press කරන්න ඕන. එහෙමත් පුළුවන්. එහෙම නැත්නම් යාළුවෙක් මේක change කරත් යාළුවව full කරන්න එහෙම නැත්නම් පොරව out කරන්නත් change කරන්න පුළුවන්. මම ආයෙ කියන්නම් change කරන විදිහ. ඉස්සෙල්ලාම ඔයා ගන්න ඕනේ keyboard එකේ එක keys වලට තියෙන scan codes ටික ගන්න ඕනේ. ඒ set වර්ග තියෙනවා set 1 set 2 කියලා. මගේ එකට set වෙන්නේ ගොඩක් ඒවාට set වෙන්නේ set 1 එක. මම මේක එවන්න. මේක තමයි ගොඩක් ඒවාට set වෙන්නේ set 1. මේකේ set 1 එක. මොනවා link එක දැම්මා. scan code කියන්නේ. එතකොට scan code කියලා කියන්නේ keyboard එකේ key එක press කරද්දී ඒ key එක press කරාම යන electronic signal එක computer එකට අඳුරගන්නේ scan code එකක් විදිහට. එහෙම නැත්නම් computer එකට ඒක යන්නේ scan code එකක් විදිහට.
එතකොට අපි key එකක් press කරාම මේ press කරේ මොන key එකද කියලා අඳුරගන්නේ මෙන්න මේ scan code එකෙන් තමයි. මොන key එකද press කරේ කියලා identify කරගන්න මේ scan code එක. එතකොට මේ scan code එක operating system එකට මේ type කරන්නේ මෙන්න මේ අකුර කියලා convert කරලා දෙන්නේ. ඒක text character එකක් විදිහට convert කරලා දෙන්නේ driver software එකේ. එතකොට දැන් මේ අපි කරන්නේ driver software එකේ තියෙන instructions change කරනවා. මේ scan code එක ආවොත් මේක විදිහට ගන්න. මේ scan code එක ආවොත් මේක විදිහට ගන්න කියලා change කරන්නයි යන්නේ. driver එකේ driver software එකේ instructions change කරන්න. ඒක කරන්න software දෙක තුනකුත් තියෙනවා. මේ කරන්නේ registry editor එකෙන් කරන්නේ. ආයි කරලා පෙන්නන්න ඕනේ. Windows එකයි archive ගන්න. Windows එකයි archive කරලා registry edit ගන්න edit. registry edit යන්න ඕනේ. HP local machine එකට යනවා. දැන් කරන්න මාත් එක්කම අවුලක් නැහැ. HP local machine එකට යන්න. system එකට යන්න. utility softwares කියලා කියන්නේ එහෙම නැත්නම් driver softwares කියලා කියන්නේ operating system එකට උදව් කරන softwares තමයි utility softwares කියලා කියන්නේ. system එකේ යන්න current control set. ඒ කියන්නේ මේ වෙලාවේ තියෙන control කරන දාලා current control set යන්න. ඒකේ control කියන එකට යන්න. control කියන එකේ වාට තියෙනවා keyboard layout. layouts කියන එක නෙමෙයි keyboard layout කියන එකට යන්න. ඒක ක්ලික් කරලා keyboard layout කියන එක උඩ ක්ලික් කරලා මේ මැදින් right click කරන්න. right click කරලා new යන්න. new ගිහින් binary value ගිහින් ඒකේ නම දෙන්න scan code map කියලා ඒකේ නම දෙන්න. මම කලින් එකක් දීලා තියෙනවා. ඒ නිසා මම ආයෙ දෙන්නේ. ඊට පස්සේ ඒක ඩබල් ක්ලික් කරලා මෙතන ඔයා ටයිප් කරන්න ඕනේ පළවෙනි ලයින් එක 00 ටයිප් කරගෙන යන දෙවෙනි ලයින් එකට එනකම්. හරි. ඊට පස්සේ දෙවෙනි ලයින් එකට ආවට පස්සේ ඒකේ 8 කියලා එනවා. දෙවෙනි ලයින් එකේ ඔයාට දැන් keys දෙකක් නේ swap කරන්න ඕනේ. එහෙනම් 02 කියලා ටයිප් කරන්න පළවෙනි එක. 0 එක සැරයක් ටයිප් කරලා 2 ගන්න. දෙවෙනි දෙක 0 0 0 0 ඊළඟ එකේ ඔයා change කරන්න ඕනේ key එකේ scan code එක හොයාගන්න ඕනේ. අපි ගත්තොත් මම change කරන්න යන්නේ මෙන්න මේ backspace එකයි tab එකයි. මේ දෙක මාරුණාට ප්‍රශ්නයක් නැහැ. බිඳුවයි E බිඳුවයි F. මේ දෙක තමයි මම change කරන්න යන keys දෙකේ scan code එක. set 1 එක ගන්න. set 1 එක තමයි ගොඩක් ඒවාට set වෙන්නේ. 0E0F. එතකොට මම මොකද කරන්නේ? change කරන්න යන එකක scan code එක දානවා මෙතන 0E. අනිත් එක ආයෙත් 0. ඊට පස්සේ ඊළඟ එක. අපි නම් 0E කියන්නේ backspace එක මම මැප් කරන්න යන්නේ. එහෙම නැත්නම් backspace එක බවවහම tab එක එබෙන විදියට. එහෙම නැත්නම් tab එක විදියට මෙයා identify කරගන්න තමයි මම හදන්නේ. ඒකට ඊළඟට type කරන්න ඕන 0E type කරලා 0F. දෙවෙනි line එකත් මේ වගේමයි 02 type කරන්න. මොකද keys දෙකක් change කරන්න යනවා. ඊට 0000 උඩ අපි කියවනේ backspace එක ඔබපුවාම tab එක විදිහට ගන්න කියලා. එහෙනම් යට කියමු අපි tab එක press කරාම 0F tab එක press කරාම backspace එක විදිහට ගන්න කියලා කියනවා. 0 00 යට පිළියා 00 දෙන්න මෙතෙන්න වෙනවා. එතකොට මේ දෙකටම එකක් දීලා තිබ්බොත් අනිත් එක නැති වෙනවා. ඔව් අනිත් එක නැති වෙනවා. අපි හිතමු මෙතන ඔයා දෙක වෙනුවට මෙතන ඔයා 0 දුන්නා කියලා. එතකොට මේ දීලා තියෙන පළවෙනි එක. එහෙම නැත්නම් අපි හිතමු 0E. මම දුන්නේ මොකක්ද මුලින්ම? 0E.
0 e කියන්නේ backspace එක. එතකොට වෙන්නේ ඔයා tab එක press කරද්දි backspace එක වදිනවා but backspace key එක වැඩ කරන්නේ. මෙතන දාන්නේ replace කරන එක. මෙතන දාන්නේ අදාළ key එක. ඔයා tab එක press කරද්දි backspace එක වදිනවා backspace එක වැඩ කරන්නේ. දැන් මෙතන අපි 02 දෙන්නේ keys දෙකම අපි change කරනවා. backspace එකයි tab එකයි 02 දුලා මුලින් කරන්නේ tab එක press කරාම backspace එක වැදින්න කියන දෙවෙනි පේළිය. backspace එක press කරාම tab එක වදින්න කියලා කියනවා. එතකොට ඔයා keys දෙකක් set කරනවා නම් change කරනවා නම් අනිවාර්යයෙන්ම මේ විදිහටම යන්න. scan code එක ගන්න set 1 එක ගන්න. මොකද set 1 එක තමයි වැඩ කරන්නේ product ඒවට. දැන් අර මම මුලින්ම දාලා තිබ්බ එක හොඳයි. ent එකයි tab එකයි නියමයි. කවුරුත් කියන්නේ හැමෝම ent එක පාවිච්චි කරනවා නේ ඒක වටිනවා. ඔයයි කම්පියුටර් එක ගැන හිතනවා නම් ඒක වටිනවා. මොකද හැමෝම ඇවිල්ලා ent එකනේ press කරන්නේ. එහෙම නැත්නම් delete button එකට delete button එකට ඕක දෙන එකේම වටිනවා. ඒක කාටවත් ඇවිල්ලා එකපාරට delete කරන්න බෑ මොකද. delete button එක press කරනකොට මොකක් හරි වෙන button එකක් press වෙන්න හදන්න පුළුවන්. delete එක press කරනකොට පාට ent එක press වෙන්න. ඒ වගේ ent එක press කරනකොට delete එක press වෙන්න. පාට කැමති විදිහට change කරන්න පුළුවන්. okay කරලා කම්පියුටර් එක රීස්ටාර්ට් කරන්න ඕන. රීස්ටාර්ට් කරන රීසන් එක තමයි මම කියවනේ ප්‍රෝග්‍රෑම් එකක් රන් වෙද්දී ඒක රන් වෙන්න කලින් ටිකට අදාළ data ටික RAM එකට load කරගන්න. දැන් කම්පියුටර් එක ස්ටාර්ට් කරා කියන්නේ keyboard එකට අදාළ drive එක කොහොමත් load වෙලා ඉවරයි. මොකද keyboard එක පටන් ගත්ත වෙලාවේ ඉඳන් වැඩනේ. එහෙනම් system එක on වෙද්දීම keyboard එකට අදාළ drivers load වෙනවා. ඒකට දැන් අපි change කරා කියලා change කරපු එක effect වෙන්නේ. ඒක effect වෙන නම් ඔයා restart කරන්න. එතකොට තමයි අපි change කරපු එකත් එක්ක keyboard එක load වෙන්නේ. අභිෂේක වැඩේ හරි ගියාද? ඔව් සර්. මොනවද ඔයා මාරු කරපු keys දෙක? සර් අර දෙකම තමයි. අබේෂ් වැඩ කරා? ඔව් සර්. ඔව්. දැන් අපි හිතමු ඔයා time එක change කරගන්න ඕන නම් මොකද issue එකක් නැහැ. මේකට ගිහින් මේ key එක delete කරා නම් හරි. මේ අපි registry key එකක් දාලා තියෙන්නේ. ඒ කියනවා මේ අලුත් key එකක් එහෙම නැත්නම් binary value එකක් දාලා තියෙනවා. අපි එකෙන් කියනවා මෙන්න මේක change කරන්න කියලා කියනවා. මෙතන ඇත්තටම hexadecimal value එකක් තියෙන්නේ. අපි කියනවා drive එක විදියට drive එකට අපි instruction එකක් මේ අපි change කරන්නේ drive එකේ keyboard drive එකේ instruction change කරන. අපි එතන instruction එකක් හදනවා. මේක ඔක්කොම මේක මාරු වෙන. මේක ඔක්කොම මේක මාරු වෙන කියලා instruction එකක් හදනවා. ඒක අයින් කරන්න ඕන නම් ආපහු ඒ හදපු instruction එකේ හදපු binary value එක delete කරා නම් හරි. මේ method එක use කරන්න පුළුවන් සමහරක් virus එහෙම ආපුවාම ඔය සමහරක් ප්‍රශ්න එනවා මම මගේ channel එකේ වීඩියෝ එකක් ඇති තව. ඔය සමහරක් ප්‍රශ්න එනවා ඒ වගේ වෙලාවල් වලදී අපි registry එකට ගිහින් අලුතෙන් ඇවිල්ලා තියෙන අලුතෙන් හැදිලා තියෙන keys delete කරාම ගොඩක් වෙලාවට ඒ ප්‍රශ්නේ හරි. දැන් මෙතන මේ අලුතෙන් හදපු key එක delete කරා නම් ඔයාලට ආපහු අර keyboard එක තිබ්බ විදිහටම වැඩ කරනවා.